පොඩ්ඩක් සනීප නැතුව ඉන්නේ. ගණන් ගන්න එපා මගේ වොයිස් එක මම. අද මට මෙන්න මේ පාර්සල් එක ආවා. ඉතින් මං හිතුවා ඔයගොල්ලන්ත් එක්ක අන්බොක්ස් කරන වීඩියෝ එකක් කරන්න. ඒ වගේ වීඩියෝස් කරනවා නම් අඩුයි. මං හිතන්නේ මේක මගේ ෆස්ට් වීඩියෝ එක. ඉතින් හැම දෙයකටම පළවෙනි පාරක් තියෙනවානේ. අද තමයි පළවෙනි අන්බොක්සිං වීඩියෝ එක. මේක අලිවර් කියන බ්‍රෑන්ඩ් එක. ඉන්ටර්නැෂනල් මොකක් හරි බ්‍රෑන්ඩ් එකක්, බට් මේක ශ්‍රී ලංකාවේ තියෙනවා. මේ පේජ් එකට මගේ ඇහැ යන්න හේතු වුණේ මේකේ තියෙන අපිට අවශ්‍ය කරන ඔයිල්ස් වර්ග. රෝස්මෙරි ඔයිල්ස්, බටානා ඔයිල්, පම්කින් සීඩ් ඔයිල්, ජොජොබා ඔයිල්, එතකොට තව ලිප් හෙයා මාස්ක් තියෙනවා, ලිප් ග්ලොස් තියෙනවා, එතකොට හීල් රිපෙයාර් බාම් තියෙනවා. ගොඩක් ජාති තියෙනවා. ඉතින් මේ පේජ් එකේ ඔයගොල්ලෝ ගිහින් බලන්න, පේජ් එකට ගිහින් බලන්න, පේජ් එකේ තියෙනවා සාමාන්‍යයෙන් එක එක ජාතිය සෑහෙන දේවල් තියෙනවා ඔයිල්ස් වලට අමතරව. මේ පාර මගේ ඕඩර් එක මම ටිකක් වෙනස් ඔයිල්ස් දැම්මේ නෑ, ඔයිල්ස් මම ඊළඟ පාර දානවා. ඉතින් මට try කරන්න ඕන නම් මේකේ මෙන්න මේ මස්කාරා එක. බලමු මේ මස්කාරා එක, මොකද මට තාම හරියට හොඳ මස්කාරා එකක් හම්බ වුණේ නෑ. මෙන්න තියෙනවා මස්කාරා එක. මේ විදිහට තමයි බ්‍රෂ් එක තියෙන්නේ. මගේ ලෑෂස් අඩුයි. මට ඒ හින්දා වොලියුම් මස්කාරා එකක් ඕනේ. මේක තිබ්බ හින්දා මම මේක ඕඩර් එකක් දැම්මා. පර්ෆෙක්ට්. මස්කාරා එක නම් හොඳයි වගේ නේද? නියමයි. ඊළඟට මම දැම්මා මෙන්න මේ හීල් රිපෙයාර් බාම් එක. මේ දවස්වල මගේ කොහොමද? අපි ඒ යටි ලස්සන තියාගන්න බෑ. මොයිස්චර් ගතියක් තියෙනවා මම හිතන්නේ. මේක නිකන් හරියට හීල් එකට ගාන ක්‍රීම් එකක් වගේ තමයි තියෙන්නේ මං හිතන්නේ. මේක ස්කින් එක හයිඩ්‍රේට් කරනවා, restores skin moisture, boost skin repair. ඉතින් හීල් රිපෙයාර් මේක dry and crack feet වලට තමයි තියෙන්නේ. ක්‍රැක් වෙලා නෑ, ක්‍රැක් වෙන්න කලින් තමයි මම මේක අරන් ගහන්නේ. 12ක් තියෙනවා. ඉතින් මේක 12 දවස් 12කට. මේක තියෙන්නේ ඉතින් අයි රින්කල් වෙනවට, අයි ඩාර්ක් වෙනවට. ඉතින් මේක කොලජන් මාස්ක් එකක්. වයසට යන්න යන්න ඉතින් ඇස්වල මුළු මූණෙම තියෙන කොලජන්ස් අඩු වෙන හින්දා මාස්ක් එකක් පාවිච්චි කරන එක හොඳයි. අපි නිදි මරනකොට එහෙම ඇස් යට යනවා. ඉතින් ඒ දේවලුත් එක්ක මම මෙන්න මේකේ මෙන්න මේ පැක් එක යූස් කරලා බලන්න හදන්නේ. ෆයිනල් එක තමයි hand repair glove එක. මම මේක නම් වෙනම වීඩියෝ එකක් ගේන්නම්. මේකේ පැක් දෙකක් ඇවිල්ලා තියෙනවා. පැක් දෙකක් තියෙනවා. බලමු. අපි ඉතින් බලමු මේවා පාවිච්චි කරලා කොහොමද කියලා. ඔයගොල්ලොත් බලන්න ඔයගොල්ලන්ට අවශ්‍ය කරන දේවල් මෙන්න මේ පේජ් එකේ තියෙනවද කියලා. අලිවර් කියන පේජ් එක මං හිතනවා ඒකේ සාමාන්‍යයෙන් ඔයිල්ස් වර්ග හොඳ හොඳ ඔයිල්ස් එසෙන්ස් ජාති තියෙනවා අපිට අවශ්‍ය කරන. මේක පේඩ් ප්‍රොමෝෂන් යන්නේ නෙමෙයි. මම ඕඩර් කරපු ටිකක් මට ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුණා. ඉතින් අපි ඉස්සරහදී තව වීඩියෝ එකකින් හම්බ වෙමු.